வெல்வோம் ஸ்ரீலங்கா மே 31 மற்றும் ஜூன் முதலாம் திகதிகளில் வதுல்லை கால்பந்து விளையாட்டரங்கில். උදේ 9 20ට විතර ඇති අපේ ගෙගාව ලොකු ගහක් තියෙනවා ඒක කඩාගෙන වැටුණා. වැටුණාන් පස්සේ අපේ ගෙදර අපේ අයියාගේ පවුල ඉන්නේ නෑ නා. එයාව මං බයට එක්කන් ආවා එළියට. ඇවිල්ලා විනාඩියකින් ඒ ගහ වැටිච්ච පාරට උඩ යන වයර් එක වහල උඩට වැටිලා මේ සාඩුවක් තියෙන්නේ. ඒක කොහොම හරි ගේ අස්සේ එකපාර පත්තු වෙනවා වගේ දැනුණා. එළියට පෙනුණා මිනිස්සුත් ගොඩ ගැවුණා. අපිට යන්න විදියක් නැහැ කරන්ට් එක පොළවෙන් පාස් වෙයිද කියලා. ඒ සෙනික ආවා ඉලෙක්ට්‍රික් බෝඩ් එකෙන් ඇවිල්ලා ඒක ඩිස්කනෙක්ට් කරා. පසුව ගිහිල්ලා බලද්දි ගේ සම්පූර්ණ ගිනි අරන් තිබ්බේ. කාටවත් මොනවත් අලාභණයක් සිදු වෙලා නැහැ ළමයින්ට. ගෙදර බඩු ඔක්කොම සම්පූර්ණ ඉවරයි. කරවෙන්න නැස්ති වෙලා තියෙන්නේ. පොඩි කට්ටිය 3 දෙනෙක් ඉන්නවා ඒ ගෙදර. ගෑන් ළමයින්ම. එයාලා බේරගත්තු දේ ලොකු දෙයක් කියලා හිතනවා. රජේ නිල ගන්න ඇවිල්ලා බලලා ගියේ. මේකට හරි විසඳුමක් කරලා දෙන්නම් කියලා එයාලා කියලා ගියේ.